शांति देदास विसिद्ध के हाई विनिमसर हत्ते ने दिन उदयसन मुरली बाप दादा मधुबन सारे या सुमीर दारुवनी दीवारे देखे हिम पियागे हैंडिन वीम सैम के ने कुटमा लबा देने के से दयान नगेन सितान्न पिया पुतु मगिन देखिए है कि अतर पुता पिया मगिन द देखिए है कर ओबगे बुद्धिय मेम सित्तु विल्लमत पमनाक निरत करवान्न प्रश्नय पुंची हो दनुमे करुणाक अपते नोयवन मट्टम लबीम उदेसा ओब अवदाने यमु कले उतुवन करुण कुमक्त पिलितुर दनुमे दानय बेदादीम उदेसा ओउन अपगे ब्राह्मीन वंशयट अयत् वन्नंद किया परीक्षा कर बलन्न शिव बाबागेत देवता वंगेत भक्तिवंतेंट दनुमे दनय लबा दीमट उत्साह करान्न सैम केनेक्म मेम दनुम वटहा गान्ने नह पुदगत्तेन ब्राह्मीन बवट पत्वन्नान पमनाय मे वटहा गान्ने ओब उत्साहय दरा मे एकम एक करुण सैम केनुकुटम किया दीमट उत्साह कल युतुय गैलवीम लबा देन्ना वन्ने ए एकम एक पिया पमनाय ओहु कियनवा अशारीरिक तत्वेट पत्ती मा सिहिपत करान्न एविट ओबगे ओरुव एगोड करगत हैकिवनु एत गीतय शिवाट आचार ओम शांति पिया मेह असुन्गेन दरुवांट उगान्वनवा पिया वरुंदे देनाम पैमिन सिटिनवा समहर विट ए पिया उगान्वन विट मे पियात उगान्वनवा इतिन पिया मेह असुन्गेन विस्तर करनवा ओब बाबागे सिहियहि निहंडव सिटिना विट ए नियम सामय लेस हंदुन्वनवा मेय नियम सामय वन अतर एम गिन ओब क्षणिक फल लबा गन्नवा अनेक व्याज सामयक पमनाय मिनिसुन तमागे मूलम धर्मय कुमक्त यन गन दन्ने नहे तमाम तम उत्तरीतर पिया उत्तरीतर जीवय गन दन्ने नहे इतिन सामय हा बलय लबा दिय हक्के वेन काटद सामय दानय करन्ना वन्ने पिया पमनाय अशारीरिक तत्वेट पत्र तमा जीवयक लेस सलकन्न ओब अविनाशी उ अयेक तम मूलम धर्मय तुल वासय करन्न किसीम केनेक मे तुल जीवत वन्ने नह जीवयक अनिवार्यम एक शरीरयक अतहर दमा तव शरीरयक लबा गन्नवा उत्तरीतर पिया उत्तरीतर जीवय एकम एकाय मे निसा तमय ओहु गेन मितरम प्रशंसनीयत्वय गयेन्ने ओहु तमा पिया ओहु सैम तनकम नह ओब मे एकम एक करुण ओप्पु कर पेन्नुवत जयग्राही विय हकी एविट गीतावे देवियान कौद यन्न गनत ओप्पु कल हकी ओबट नोयकुत करुणु लबेनवा सिख आगमे अयत् सद्गुरु अमरणीय वायक बवत् ओहु अमरणीय ते प्रतिमाव बवत् कियनवा विमुक्ति दायकया सैम विटम गैलवीम लबा देन्ना ओहु बव ओउन कियनवा ओहु पैमिन सैम केनेक्म दुकिन मुदवा गान्नवा पारिशुद्ध करुवा वन्ने ए एकम एक पिया पमनाय एवन्नु करुणु मत ओब मेम दनुम नैवत नैवतात मत गैयुतुय पियाव अमतक किरीम हेतुवेन सैम केनेक्म परिहानियट पत्र तिबेनवा देवियान यानु एकमेक तैनत्तिकि एम निसा वेन किसीम केनेक देवियान लेस हैंदिन्विय नोहैकि सूक्ष्म लोके वासय करन्नान पवा देवियान लेस हैंदिन्विय नोहैकि उसस्म वू तैनत्ता वन्ने ए एकम एक परमात्म देवियान्य मेहि तिबेन्ने मनुष्येन्गे लोवय ओउन उपत्था नैवत उपत् गन्नवा उत्तरीतर पिया उत्तरीतर जीवय नैवत उपत् गन्ने नह इतिन इसे नम ए उत्तरीतर पिया बललुन बलल्लन तुलत इन्नवा किया ओउन कियान्ने केसेद दवस पुरा पियागे पानी विडय देन्ने केसेद यन्न व्यापृतिय पिलिबंदव ओब बुद्धिय तुल तिबिय युतुय
සෑම කෙනෙකුටම මාර්ගය පෙන්වා දිය හැක්කේ කෙසේද යන්න ගැන දිවා රාත්‍රී අවධානයෙන් සිටින්න. අපිරිසුදු අය පාරිශුද්ධත්වයට පත් කරන්නන් ඉන්නේ ඒකායන කෙනා පමණයි. එවිට ගීතාවේ දෙවියන් කවුද යන්න ගැන ඔප්පු වනු ඇත. දරුවන් පමණයි ජයග්‍රහණය ලබන්නේ. නමුත් එය ලැබෙන්නේ ඔබ උත්සාහ දරුවොත් පමණයි. ඇතුන් පිට යන්නන් අශ්වාරෝහකයන් හා පාබල ආදී සියල්ලම තිබෙනවා. පියාගේ උරුමය ලැබුවේ භාරතය බව දරුවන්ට වැටහෙනවා. එය උදුරා ගැලුණු අතර පියා දැන්නේ නැවතත් ලබා දෙනවා. බාබා එන්නේ භාරතයට පමණයි. දැන් තිබෙන සියලු ආගම් ආදී විනාශ වී යනවා. පසුව ස්වර්ණම යුගය එනවා. පීඩී තත්ත්වයේ හඬන හැඬුම් වලින් පසු ජයග්‍රහණයේ ප්‍රීතිඝෝෂ අසන්නට ලැබෙනවා. දුක් විඳින අවස්ථාවේ මිනිසුන් දෙවියන්ට කෑ ගහනවා. ඔවුන් කියනවා රාමාගේ දෙවියන්ගේ නාමයෙන් දානයක් දෙන්න. මේ ගැන කියමද ලියවි තිබෙනවා. සික්කාගමේ අයත් ඉතාම ජනප්‍රියයි. ඔවුන්ගේ අමරණීය වූ සිහසුන ගැන කතා කරනවා. දරුවන්ගේ සිහසුන කුමක්ද? ජීවවන ඔබ අමරණීය වූ ප්‍රතිමා වැනි. කිසිම විටක මරණය ඔබ වෙත එන්නේ නැහැ. මෙම ශරීරය විනාශ වී යනවා. අමෘත්සාරහි ඒ අමරණීය වූ සිහසුන තිබෙනවා කියා ඔවුන් කියනවා. කොහොම නමුත් ඒ අමරණීය වූ සිහසුන යනු බ්‍රහ්ම ආලෝකය නම් වූ මහා භූතයයි. ජීවන අප එහි වාසය කරනවා. ගීතයක් තිබෙනවා, බාබා ඔබගේ සිහසුන තබා පහළට එන්න. ඒ සාමයේ සිහසුන සැවොම සඳහා වන නමුත් රාජ්‍ය නම් වූ සිහසුන සැමට ලැබෙන්නක් නොවේ. බාබාගේ සිහසුන අපගේ සිහසුනයි. අපි එහි සිට අපගේ චරිත කොටස රඟ දැක්වීම උදෙසා මෙහි එනවා. නමුත් එය අහස අතහැර පැමිණීමක් නොවේ. බාබාගේ හැඳින්වීම අප කාට කෙසේ දිය යුතුද යන්න ගැන සෙවීමට දරුවන් තම බුද්ධිය පාවිච්චි කළ යුතුයි. පියා මගින් ප්‍රභු පුතු දැක්වෙන අතර පුතු මගින් පියා දැක්වෙනු ඇත. අපගේ බාබා කවුද? අප පාලකයන් බවට පත්වීමට යන්නා වූ දේශ සීමාව කුමක්ද? මෙය ඔබ බුද්ධිය තුල තිබෙනවා. ප්‍රධානම දෙය බාබාගේ හැඳින්වීම ලබා දීමයි. සියලු පටලැවිලි ඇතිවන්නේ මේ පිළිබඳවයි. මෙම නාටකය පදනම්ව තිබෙන්නේ මෙම වැරැද්ද මතමයි. රාවන් තමයි ඔබව මෙම වැරැද්දට පටලවන්නේ. සත්‍යුගේදී ඔබ ජීව අවධානයෙන් ඉන්නවා. අප ජීවාත්මයන් තමා උත්තරීතර පියා උත්තරීතර ජීවය දන්නවා කියා ඔබ එහිදී කියන්නේ නැහැ. එහි සතුට හැර වෙන කිසිවක් නැහැ. දුකින් පිරි අවස්ථාවකදී සෑම කෙනෙක්ම දෙවියන් සිහි කරනවා. භක්ති මාර්ගය අවසන් වී දැනුම් මාර්ගය ආරම්භ වුවා. ඉන්පසු ඔබ තම උරුමය හිමිකර ගන්නවා. ඒ අවස්ථාවේදී මොනවට දෙවියන් සිහි කරන්නද? සෑම චක්‍රයකදීම ඔබට උරුමය ලැබෙනවා. කිසිම කෙනෙක් පියා නොදන්නා ආකාරයෙන් තමයි මෙම නාටකය නිර්මාණය වී තිබෙන්නේ. බාබා දැන් ඔබට ඔහුගේ හැඳින්වීම ලබා දී තිබෙනවා. මෙම කරුණු දිවාරෑ ඔබ බුද්ධිය තුල කැරකිය යුතුයි. මේ බුද්ධියට ලැබෙන ආහාරයයි. සෑම කෙනෙකුටම බාබාගේ හැඳින්වීම ලබා දිය හැක්කේ කෙසේද? පියාගේ එකම ශරීරගත වීමක් පමණයි සිහිපත් වන්නේ. අපිරිසිදු වූ අපව පාරිශුද්ධත්වයට පත් කිරීම උදෙසා ඔහු අනිවාර්යයෙන්ම කලි යුගයේ අවසානය හා සත්‍යුගයේ ආරම්භය වූ සංගම යුගයේදී පැමිණෙන බව ඔබට වැටහෙනවා.
ප්‍රධානම දෙය ගීතාවයි. ඔබට දියමන්තියක් වැනි තත්ත්වයට පත්විය හැක්කේ ගීතාවෙන් පමණයි. අනෙක් සෑම ආගමික ග්‍රන්ථයක්ම ගීතාවේ දරුවන් එමගින් ඔබට උරුමයක් ලැබිය නොහැකි. සෑමට වඩා උසස් වූ මැණික වන්නේ ගීතාවයි. ශ්‍රීමත් ඉතා ප්‍රසිද්ධ වූවකි. ශ්‍රී යනු ඉතාම උසස් අදහස දෙන්නකි. ශ්‍රී ශ්‍රී 108 හි රුද්‍රාගේ මාලයක් තිබෙනවා. එය ශිව බාබාගේ මාලයයි. සෑම ජීවයකම පියා ඔහු බව ඔබට වැටහෙනවා. සෑම කෙනෙක්ම දිගින් දිගටම මෙසේ කියනවා. බාබා බාබා. කොහොම නමුත් මෙම නිර්මාණය බාබා විසින් කරවන ලද්දක් බව කිසිම කෙනෙක් දන්නේ නැහැ. බාබා කියනවා, මා ඔබ කිසිම අපහසුතාවයකට පත් කරන්නේ නැහැ. ඔබ වැටෙන්නේ බාබාව අමතක කිරීම නිසායි. ඔබ පසුව හඳුනාගත යුතුයි. අන්න ඒ අඳුරේ සිට ඔබ දැන් ආලෝකය වෙත පැමිණ සිටිනවා. ඔබ දැන් මෙහි නර්තන රඟ දැක්විය යුතුයි. මීරා භක්තිය නම් වූ නැටුම නැටුවා. නමුත් ඔහුට එහි අර්ථය වැටහෙන්නේ නැහැ. පියාස් යනු දෙවියන් කියා මිනිස්සු කියනවා. නමුත් ගීතාව කියන්නා වූ පියා තමයි වියාස් කියන්නේ. ඕනෑම කෙනෙකුට මෙය ඔප්පු කර පෙන්වන්න ඔබට පුළුවන්. මෙහි ඉන්නේ එකම එක බාබයි. අපි ඔහුගෙන් පමණක් අපගේ උරුමය ලබා ගන්නවා. එසේ නැත්නම් භාරතයට දිව්‍ය ලෝකයේ උරුමය දිය හැක්කේ කාටද? පරම පියා හැර වෙන කිසිවෙකුට දෙව්ලොව ස්ථාපනය කළ නොහැකි. සියලු දෙනාම ගලවා ගැනීම එකම පියාගේ කාර්යයයි. පාප්පහන්සේ පවසනවා ඒකී භාවයක් තිබිය යුතුය. නමුත් එය විය හැක්කේ කෙසේද? අප සෑවම දැන් අයත් ඒකායන කෙනාටයි. ඉතින් අපි කොහොමද සහෝදර සහෝදරියන් වන්නේ? මේද තේරුම් ගත යුතුය. ඒකීය වීම යනු පීතෘත්වය ඇති බවයි. එබැවින් මෙහි සියල්ලෝම සහෝදරයෝ වෙති. මුළු ලෝකයම කියනවා, දෙවියනි පියාණෙනි අපට අනුකම්පා කරන්න. ඉතින් ඇත්තෙන්ම ඉතින් නිසකවම අනුකම්පා විරහිත කෙනෙක් ඉන්නවා. අනුකම්පා විරහිත කවුද කියා ඔවුන්ට තේරෙන්නේ නැහැ. අනුකම්පාව තිබෙන්නා වූ එකම එක පියයි ඉන්නේ. මිනිස්සු පුළුස්සමින් සිටින රාවන් අනුකම්පාවෙන් තොර වූ කෙනයි. නමුත් ඔහු පිළිස්සෙන්නේ නැහැ. සතුරෙක් මිය ගිය හොත් ඔහුව පිළිස්සීමට අවශ්‍ය වන්නේ නැහැ. තමා තනන්නේ කුමක්ද යන්න ගැන කිසිම කෙනෙක් දන්නේ නැහැ. මුලදී ඔබ සිටියේ අන්ත අඳුරේ. නමුත් දැන් ඔබ අඳුරෙන් එළියට පැමිණ සිටිනවා. ඉතින් ඒ එකම එක පියා පමණක් භාරතයේ සතුටේ දේශයේ බවට පත් කරනවා කියා මිනිසුන්ට විස්තර කර දිය හැක්කේ කෙසේද? බාබාගේ හැඳින්වීම ලබා දිය යුතුමයි. මේ සෑම දෙයක්ම විස්තර කර දිය යුතුයි. නමුත් සියලු දෙනාම වටහා ගන්නේ නැහැ. ශුද්ධ තත්ත්වෙන් බ්‍රාහ්මීන් තත්ත්වයට පත්වීමට සිටින අය පමණයි මෙය වටහා ගන්නේ. මගේ භක්තිවන්තයින් හට මෙම දැනුම දීමට උත්සාහ කරන්න. ඔබ දැනුම නම් වූ ධනය අනවශ්‍ය ලෙස අපතේ හරින්න එපා. දේවතාවන්ගේ භක්තිවන්තයින් අයත් වන්නේ දේව වංශයටයි. උසස් වූ තැනැත්තා වන්නේ ඒ එකම එක පියයි. සෑම කෙනෙක්ම ඔහුව සිහිපත් කරනවා. මේ ශිව බාබායි. ඔබ පියාගෙන් ඔබගේ උරුමය ලබාගත යුතුමයි. හොඳ ක්‍රියා කිරීමෙන් පසුව මිය යන අයට වන්දනා කෙරෙනවා. කලියුගයේ කිසිම කෙනෙක් හොඳ ක්‍රියා කරන්නේ නැහැ. මන්ද මෙහි තිබෙන්නේ රාවණගේ යක්ෂ වූ උපදේශම පමණක් වන නිසයි. සතුට තිබෙන්නේ කොහේද? බාබා ඉතා පැහැදිලි ලෙස විස්තර කරනවා. කොහොම නමුත් ඔබ පියාගේ හැඳින්වීම ලබා දුන් විට පමණයි
එය ඔවුන්ගේ බුද්ධිය තුලට යන්නේ. ඔහු පියා ගුරුවරයා හා සත්ගුරුද වෙනවා. ඔහුට පියෙක් හෝ ගුරුවරයෙක් නැහැ. පළමුවෙන්ම ඔහු මව හා පියා වන අතර පසුව ගුරුවරයා වෙනවා. ඒ වගේම ගැළවීම ලබා දීම උදෙසා ඔහු ගුරුද වෙනවා. මෙය පුදුමයක්. ගුරුවරයා හා සත්ගුරු වන්නා වූ ඒකායන අසීමිත පියා පමණයි ඔබට ඉන්නේ. ඒ පියා උසස් වූ තැනැත්තා බව ඔබට වැටහෙනවා. භාරතයට දිව්‍යලෝක උරුමය ලබා දෙන්නා ඔහුයි. අපායන් පසුව දිව්‍යලෝකය ස්ථාපනය විය යුතුමයි. අපාය විනාශය සඳහා වූ විනාශයේ ගිනි දළු දැන් සූදානම්. හෝලි උත්සවයේදී ඔවුන් සිනා ගන්වන මුහුණක් සාදනවා. පසුව මෙසේ අහනවා, ස්වාමිජී මොහුගේ ගර්භයෙන් මතුවීමට යන්නේ කුමක්ද? ඒ බොහෝ විද්‍යාත්මක සොයා ගැනීම් සිදු වී තිබෙන්නේ යාදචයින් එනම් යුරෝපයේ වැසියන් මාර්ගෙන් බව පෙනෙන්නට තිබෙනවා. උත්සාහ කර එක දෙයක් ගැන විස්තර කරන්න. සැමටම ගැළවීම ලබා දෙන ඒ කායනය වන්නේ එකම පියයි. ඔබ එන්නේ භාරතයට පමණයි. එම නිසා උසස්ම පූජනීය ස්ථානය භාරතයයි කියා ඔවුන් කියනවා. නමුත් ඔවුන්ට එය වැටහෙන්නේ නැහැ. ඒ පෞරාණික ඌදය නැවතත් එම තත්ත්වයට පත්වන බව දැන් ඔබට වැටහෙනවා. ඔබ රාජයෝගා ඉගෙනගත් අතර දැන් නැවතත් එය අධ්‍යයනය කරනවා. සෑම චක්‍රයකදීම බාබා අපට මෙම දැනුම ලබා දෙන බව ඔබ බුද්ධිය තුල තිබෙනවා. සිවාට නොයෙකුත් නම් තබා තිබෙනවා. ඒ වගේම බබුල් නාටකියා කෝවිලක්ද තිබෙනවා. කටු මල් බවට පත් කරන්නා බබුල් නාත ලෙස හඳුන්වනවා. ඔබට එසේ අර්ථය විස්තර කර දිය හැකි නම් බොහෝමයක් තිබෙනවා. ඉතින් පළමුවෙන්ම සෑම කෙනෙක්ම අමතක කර දමා තිබෙන්නා වූ පියාගේ හැඳින්වීම ලබා දෙන්න. පළමුවෙන්ම බාබා හඳුනා ගැනීමෙන් ඔවුන්ට තම බුද්ධිය ඔහු හා සම්බන්ධ කරගත හැකි වෙනවා. ඔබ බාබාගෙන් ඔබගේ උරුමය ලබාගත යුතුමයි. නිර්වාණ දේශයේ සිට ඔබ ජීවන මුක්ති දේශය වෙත යා යුතුයි. මෙය කරදරයෙන් පිරි අපිරිසිදු ජීවිතයක්. බාබා කියනවා, දරුවනි අශාරීරික වන්න. අශාරීරික තත්ත්වයට පත් වී බාබා සිහි කරන්න. මෙය ඔබගේ ඔරුව එගොඩ කර ගැනීමට සහාය වනු ඇත. සෑම ජීවයකම පියා ඒකායනය පමණයි. ඔබගේ අණවන්නේ මා සිහිපත් කරන්න. එවිට මෙම යෝගා මාර්ගයෙන් ඔබගේ පාප නැති වී යන අතර ඔබගේ අවසාන සිතුවිලි අනුව දෛවය ලැබේ. අප නිවස වෙත යා යුතුමයි. හැකි උපරිම ඉක්මනින් අපි නිවස වෙත යමු. කොහොම නමුත් එය ඉක්මනින් සිදු විය නොහැකි. ඔබට උසස් තත්ත්වයක් ලබා ගැනීමට අවශ්‍ය නම් බාබා සිහිපත් කරන්න. අපේ එකම එක පියාගේ දරුවන් පරම පියා දැන් කියනවා, මන් මන බව් ක්‍රිෂ්ණා මෙසේ කියන්නේ නැහැ. ක්‍රිෂ්ණා ඉන්නේ කොහේද? මොහු තමයි ජනයාගේ පියා වූ බ්‍රහ්මා මාර්ගයෙන් ස්ථාපන ක්‍රියාවලිය සිදු කරන්නා වූ උත්තරීතර පියා, උත්තරීතර ජීවය. ඉතින් ඇත්තෙන්ම ඔහු මෙහි සිටිය යුතුමයි. මෙය තමයි භෞතික වූ අපිරිසිදු ලෝකය. නමුත් එය පාරිශුද්ධත්වයෙන් පිරිලෝකයයි. අපිරිසිදු ලෝකයේ පිරිසිදු මිනිසුන් සිටින හැකි. කල්පවෘක්ෂයේහි පින්තූරයේ බ්‍රහ්මා මුදුනෙහිම සිටගෙන සිටිනා අතර පහළ ඔහු තපස්සයා කරන ආකාරයත් පෙන්නුම් කර තිබෙනවා. සූක්ෂම ලෝකයේ ඔහුගේ ලක්ෂණ පෙන්නුම් කර තිබෙනවා. මොහු ඉෂ්ට දේවතාවක් බවට පත්වනවා. මේ මොහොතේදී ශ්‍රී ක්‍රිෂ්ණ අවලස්සනයි. පළමුවන කාර්යය විස්තර කරනතුරු වෙන කිසිම දෙයක් තේරුම් ගත නොහැකි. මේ සඳහා උත්සාහ දැරිය යුතුයි.
माया इता इक्मनीन बाबा सिही किरीम ओबट आमतक करवनवा। समहरु दड़ी विश्वासेन युतुव मेसे लियनवा। अप अनिवार्यम नारायणगे तत्ते हिमिकर गान्नवा। कोहम नमुत इसे तिबियदित ओन आमतक करनवा माया बहु बलवत्। मायागे मोना आकारे कुनाटु पैमिनियत सेलवेन्न एपा। अवसान तत्ते वियुत्ते एयाय। माया इता बलवत् लेस ओबत् समग दबर करनवा। एय एलुवान वेनि अयव असमत् करवनवा। बियवन्न एपा। होमियोपति वैद्यवरु कियन्नेत् औषध गनीमेन पसु पलुवेन्म असनीपय उग्रवन बवय। मायागे नोयकुत कुनाटु पैमिनिय हैकी। ओब स्थिर तत्वेट पत्वेन कल मायागेन एम पीडनय अडुवनु एत। ओब नोसलेन बव अय वटहा गन्नवा। बाबा पैमिन गल बुद्धियकिन युतु ओबव दिव्यमय बुद्धियकिन युतु अय बवट पत् करवनवा। मेय विनोदात्मक दनुमक भारतीय पौराणिक उ राजयोगा मेहदी सिहिपत वेनवा। ओब पमनाय मे तेरुम गन्ने। अच्छा सुमिहिरी आदरणीय बहु कलाक नति वीसिट दैन हमुअन दरुवंट ओबगे मव पिया बाप दादा सेनेहसिन सिहिपत कर सुब उदासना प्रार्थना कराय। आध्यात्मिक पियागेन आध्यात्मिक दरुवंट नमस्कार। आध्यात्मिक दरुवंगेन आध्यात्मिक पियाट नमस्कार। दानिसदह सारांशय एक अशारीरिक तत्वेट पत्ति पिया सिहिपत करन्न। तम मूल्म धर्मय तुल स्थावरव सिटीम पुहुनु करन्न। दैनुम नमु नटुम नटमीन अन अयवत एसे करवन्न। देक मायागे कुनाटु वलिन सलेन्न एपा। बियवन्न एपा। स्थिर तत्वेट पत्ति मायागे सीलु पीडा अवसानयक् करन्न। वरदानय ओब मास्टर सर्व वरदारियकु वी परम पियाट ओबे सियलु वगकीम भारती जीवात्मयान हट सेवय किरीमे क्रीडावे यदेन्न। ओनेम कार्यक करन अतर तुरही सर्व बलदारी पिया ओबे सह करुवाय सह ओबद मास्टर सर्व बलदारियकी यान निरंतर अवबोधेन सिटिकाड मोनम वर्गे बराको ओबट नोति बेवी किसियां वग कीमाग ओबे ये सितु वेनां ओबे हिसट एय बराक वेनवा। मेनिसा ब्राह्मीन जीवित यही ओबे वग कीम सिया लक्म परमपियाट बारकर सेवय किरीमेदी ओब एम सेवय क्रीडा वक्रिसट अत्मी दिनवा एत। ओबे मानसट मुनतराम लोकु कार्याक उवात एट कोपमन अवदानयक दीमट तिबुनद मास्टर सर्व बलदारियक वीमे वरम लत ओब वेहस नोदनन केनकु वेवी। पाटय मुरलीधरगे मुरलियन तम शरीरे अवदानय अमतक करन्नन सतुटे ओंचिली पदिना सत्य गोप गोपिका वरुण वे। ओम शांति।